ඉතින් බොයිස් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන 770ට ගිහිල්ලා මැසේජ් එකක් දාන්න ඕනේ මෙන්න මේ විදිහට free data කියලා. ඉතින් මම දැන් මේ විදිහට free data කියලා ඊයේ දාපු හින්දා තමයි මට මෙන්න මේ විදිහට මෙතනින් ඇවිල්ලා තියෙන්නේ ඔයාට GB 5ක් හම්බෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ MB 5120ක් වගේ තමයි අපිට MB හම්බෙලා තියෙන. ඉතින් මේක හරියටම අපිට සතියක් වගේ පාවිච්චි කරනවා. කියන්නේ 7 days මේක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම කරන ඩයලොග් සීම් එක පාවිච්චි කරන ඉතින් හැමෝම මේ දවස්වල හොයන දෙයක් තමයි GB 5ක් අපි කොහොමද ගන්නෙ කියලා. ඉතින් ඔන්න ඔය විදිහ තමයි ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔය 776ට free data කියලා type කරලා මෙන්න මෙතන capital වලින් තමයි type කරන්නේ ඔක්කොම space තියන්නේ නැහැ. ඊට පස්සේ මේ මෙතන type කරලා ඒක send කරන්න ඕන ඔයාගේ dialog sim එකෙන්. ඒක අපිට මෙන්න මේ වගේ GB 5ක් හම්බ වෙනවා. ඉතින්